ආයිබෝවන් අද අපි ඔයාලට අරන් ආවේ හිමු පුඩින් එකක් හදාගන්න විදිහ. ගොඩක් සොෆ්ට් ඒ වගේම රසම රස පුඩින් එකක්. අපේ රෙසිපි වලට කැමති නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. අවශ්‍ය කරන දේවල් මම දාලා තියෙනවා ඒ විදිහට අරගන්න. මුලින්ම අපි සීනි කැරමල් එක හදාගමු. සීනි ටික පෙඟෙන ගානට වතුර දාගන්න. රන්වන් පාට වුණාට පස්සේ පුඩින් එක හදන භාජනයට දාගන්න. බිත්තරවල සුදු මදේ විතරයි අරගන්නේ. සුදු මදේ වෙන් කරලා අරගන්න. සෙමෙන් බීට් කරමින් උපරිමයට බීට් කරන්න. බීට් කරන අතරතුර සීනි ටික ටික එකතු කරගන්න. වැනිලා බින්දු කිහිපයකුත් එකතු කරගන්න.
මෙන්න මේ වගේ බීටර් එකට ගත්තම ගණට තියෙන්න ඕනේ. ඒ ගාන තමයි පදම. පුඩින් එක හදන භාජනයට තද කරලා දාගන්න. ආවරණයක් දාගෙන ස්ටීම් කරන්න. රයිස් කුකර් එකේ තමයි මම ස්ටීම් කරේ. විනාඩි 15ක් වගේ කාලයක් ගියා මට පුඩින් එක ස්ටීම් කරගන්න. ගොඩක් වෙලා ස්ටීම් කරන්න එපා. මේ තියෙන්නේ මං හදාගත්ත පුඩින් එක. ඉම පුඩින් එක උණුවෙන්ම තමයි රස බලන්න ඕනේ. ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපේ රෙසිපි වලට කැමති නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ලයික් එකකුත් දාන්න අමතක කරන්න එපා. හමු වෙමු නැවතත් මේ වගේ රස රෙසිපි එකකින්. ස්තුතියි.